හොඳයි, ස්තුතියි. ප්‍රීති ගෝෂානගුවට ස්තුතියි. අද මේ ස්ථානයට රැස්වලා සිටින සියලුම සහෝදරවරුනි, සහෝදරියනි, ඔබ හැමගෙන් අවසරයි. අපේ මණ්ඩලයේ සිටින සියලු දෙනාගේම නම් වශයෙන් කියන්න අවශ්‍ය නැහැ, ලෝකෙම දන්නවා. ස්තුතියි. මං හිතන්නේ අද මේ අවස්ථාවට මට දුරකථනයෙන් තමයි ඇමතුමක් ලැබුණේ. ඇමතුමක් ලැබිලා මේ අහවල් ගීතය ගායනා කරන්න තියෙනවා නම් බොහොම හොඳයි කියලා මම නෙමේ මගේ දයාබර බිරිඳයි පණිවිඩේ අරගත්තේ. ඉතින් ඇය කිව්වා මෙහෙම ඇමතුමක් ආවා, ඒකට බැහැයි කියන්න එපා, ඒක හොඳ වැඩක්. මොකද මං එහෙම බැහැයි කියන්නේ නැහැ, ඇත්ත හොයලා බලලා මම මේ මහත්යත් එක්කත් මං කතා කර කර හිටියා. ඇත්ත පත්‍රයේ හිටපු ඇත්තේ සිරිවර්ධන මහත්තයා වාගේ තමයි මගේ චරිතයත්. මොකද ඇත්ත හොයාගෙන ගිහිල්ලා ඇත්තද කියලා බලලා තමයි වැඩේ කරන්නේ. ඉතින් ඒ නිසා මොකද පහුණු ටිකේ මං කතා කරනවා වැඩිද මන් දන්නේ, කමක් නැහැ නේද? මේක තමයි අවස්ථාව කතා කරන්න. අවස්ථාව දුන්නට බොහොම ස්තුතියි. මං එහෙම කතා කරන කෙනෙකුත් නෙමෙයි, නමුත් කතා කරන්න පටන් ගත්තොත් නවත්තන්නෙත් නැහැ, කතා කරලා ඉවර වෙලාම තමයි නවත්තන්නේ. හැබැයි ඒ කතා කරන්නෙත් ඇත්ත, බොරු නෙමෙයි. ඉතින් පහුණු ගම් වතුරෙදිත් අපට ආධාරයක් අහු කරන්න ආවා හරියට පිරිස. මං කෝ හරි මුදලින් ආධාරයක් කරන්නම්, බඩු මුට්ටු දෙන්න මට විදිහක් නැහැ කියලා මේ අපේ ඉන්නවා සහෝදරයෙක්. මං සහෝදරයා කියලාම තමයි අමතන්නේ එතුමාට. අපේ එතුමා මේ ළඟ අපේ ගෙවල් කිට්ටුවේ ඉන්නේ. මං අහව මොනවද අපෙන් දැන් කෙරෙන්න ඕනේ? අනේ අපි ආධාරයක් අහු කරනවා කියලා. මං කෝ සිරස ආරවම නම් කියන්න සමාවෙන්න ඕනේ, මං නම කියන්නේ එක එක ආයතනවලින්. ඒවට ගිහම මන් දෙන ආධාරත් එක්ක මගේ රූපේ පෙන්නනවා. ඉතින් ඒකට මං කැමති නැහැ. ඒක අවශ්‍ය නැහැ. ආධාරයක් දුන්න කියන්නේ ඒක දීලා අතෑරිය ඇතරින් ඉවරයි. ඊට පස්සේ මම මේ බඩු මුට්ටු ටිකක් හොයාගෙන මගේ වාහනේ දාගෙන ගිහිල්ලා ඒක බෙදා දුමා කඩුවෙල මං සන්දේ තිබිච්ච රතු තරුව කියන තැනටයි බා. ඒ රතුතරුවෙන් තමයි බොහෝම ගෞරවණීය විදිහට ඇවිල්ලා මේවා බාර අරගෙන මේවා සාර්ව සාධාරණ විදිහට හැමෝටම සමසේ බෙදී යන විදිහට. ඒක නෙවණ කරන්නේ කොටසක් මට වැඩියෙන් අරයට අඩුවෙන් එහෙම නෙමෙයි. ඒක වෙන්න ඕන පිළිවෙල තියෙනවා, මන් දන්නවා පිළිවෙල කරන්නේ එතනින් කියලා. ඒක නිසා එතෙන්ට දෙන්නවා. මං කව මගේ ඔය දැන් ෆොටෝ ගන්නවා දාන්න නම් එපා, කොහොමවත් පත්තර වල අර එහෙමයි, මං ඒකට කැමති නෑ කියලා. අනේ හැරෙන්න හම්බුනේ නැහැ. මුහුණු පොත, එහෙම නැත්නම් Facebook කියන එකේ බොහෝම වර්ණනාත්මක පැසසුම් කරලා ඒකට බොහෝම ප්‍රතිචාර දක්වලා තිබ්බා. ඉතින් ඒකනොත් මම සතුටටපත් වෙනවා. හොඳයි, වැඩිය කතා කරොත් මට අද සෑහෙන වෙලාවක් කතා කරන්න වෙනවා. මොකද හිතේ කැකෑරි කැකෑරි තියෙන දේවල් කියාගන්න තැනක් නැහැ. තියෙන්නේ මෙතන. එහෙම කියන්න උනොත් එහෙම කියන්න ගියොත් එහෙම මට මොනවා වෙයිද කියලා දන්නේ නැහැ. ඒක හින්දා කමක් නැහැ, වෙන්නේ එකපාරයි වෙන දෙයක්, එච්චරයි. හොඳයි, අද මේ ගීතය මං ගයන්න සතුටුයි. මොකද අපි බොහෝ තැන්වල ගිහිල්ලා ශාලාවල වෙන ඔය පිට්ටනිවල අර මේ ගීතය ගයනවා. නමුත් මං හිතන්නේ මේ ගීතය මේක මේ මුළු ලෝකේටම සර්ව සාධාරණ අපේ ගීතය. මේක ඇත්තට වශයෙන්ම ලෝක ප්‍රකට ගීතාංජලිය, කියන්නේ රබීන්ද්‍රනාත් ටාගෝර්තුමාගේ ගීතාංජලිය පොතේ එන එක ගීතයක්. මේක බොහොම හොඳට අපට ගැළපෙන පරිද්දෙන්, මං හිතනවා අපට ගැළපෙන පරිද්දෙන් සිංහල භාෂාවෙන් පමණක් නෙවෙයි, මේක මුළු ලෝකයේ තියෙන සියලු භාෂාවල් වලින් ලිව්වත් මේක තමා ඇත්ත, මේක තමා පොදුම ගීතය වෙන්නේ. හැමෝගෙම
අයිති තමන්ගේ ගීතය වෙන්නෙත් මේ ගීතය කියලා මට නිකං හිතෙනවා. මගේ අදහසක් පමණයි. ඉතින් ඒක මැනවින් අපේ බසට පෙරළුවා ප්‍රේමදාස ශ්‍රී අලවත්තගේ නමැති ආචාර්ය ප්‍රේමදාස ශ්‍රී අලවත්තගේ නමැති මහත්මයා. ඒක හොඳ තනුවක් යෙදුව ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්. එතුමා කවදත් අපේ පැත්තේ කෙනෙක්. ඒක නිසා මේ ඇත්ත සත්‍යය ලෝකෙට හඬගා කියන මේ ගීතයට මං ගෞරවයෙන් ආරාධනා කරනවා සවන් දෙන්න කියලා. ස්තුතියි. අඳුරු කුටිය තුල දොර ගුලුලාගෙන ගයන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසී දෙවියන් හට නැසී පොළොව කොටන තැන පාර තනන තැන ගිනියම් කව්වේ මහවරු සාවේ දෙවියෝ වැඩ ඉන්නේ දෙවියෝ වැඩ බලන් කඩ තුරා හැර දැසේ බලන් කඩ